දන්නවද මචං, යකඩයක්කුත් එක්ක පොරබදින අපේ කොල්ලෝ පව් බං. උන්ට 8යි 5 ෂිෆ්ට් නෑ. උන්ට කෑම වේලාවක් නෑ. උන්ට වීකෙන්ඩ් ඕෆ් නෑ. උන්ට වැඩ ඉවර වෙන්න වෙලාවක් නෑ. උන් කෑම කන්නේ උන්ට බඩගින්න දරා ගන්න බැරි වුණාම. පුටුවක් නෑ මචං. කෑම එක ලස්සනට දිගෑරලා පිළිවෙලට කන්න මේසයක් නෑ මචං. කොහේ හරි ගහක් යටට වෙලා එහෙම නැත්නම් දූවිලි වලින් පිරුණු ගිනි ගින්දරේට රත් වෙච්ච මැෂින් එකක් ඇතුලේ උන් කෑම කන්නේ. උන්ට කෑම පැයක් නෑ බං. උන් කෑම කෑව අනිත් පැත්තට වැඩ කරා. 5ට ඕෆ් වෙලා ආතල් එකේ ගෙදර යන්න ලැබෙන්නේ නෑ මචං. කරන්න පටන් ගත්තු වැඩේ ඉවර කරලා එහෙම නැත්නම් ඇස් දෙකට කරන වැඩේ පේන්නේ නැති වෙනකම් වැඩ කරලා උන් ගෙදර යන්නේ. උන්ට නෑ අද මම නිවාඩුයි හෙට මම නිවාඩුයි කියලා දවසක්. නිවාඩුවක් ඉල්ලලා ඉල්ලලා අමාරුවෙන් නිවාඩුවක් ගත්තොත් අන්න උන්ට එදාට නිවාඩුයි. මතක තියාගනින් කෙල්ලේ, උඹේ කොල්ලත් යකඩයක්කුත් එක්ක හැප්පෙන එකෙක් නම් හැම වෙලාවෙම ඌව සතුටින් තියපන්. කවදාවත් උදේ පාන්දර උගේ ඔළුව.